අද අපි ප්‍රශ්නේ මෙන්න මේක YouTube channel එක කොහොමද හදන්නේ? ඒකට උත්තරේ මේ වීඩියෝ එකෙන්. YouTube channel හදන විදිය කාලෙන් කාලෙට වෙනස් වෙනවා. දැන් වෙද්දී ඒක ලේසිම ලේසි. Nice. අපි බලමු දැනට වැඩිම සබස්ක්‍රයිබර්ස්ලා ප්‍රමාණයක් ඉන්න YouTuber කවුද කියලා. සර්ච් කරන්න මෙන්න මේක the biggest YouTuber. ඔයාලට බලා ගන්න පුළුවන් අංක 1 ඉන්නේ T-Series YouTube channel එක. අංක 2ට ඉන්නේ Mr. Beast. අපි බලමු මේ channel වල සබස්ක්‍රයිබර්ස්ලා මේ වෙද්දි කොච්චරක් ඉන්නවද කියලා. ඉස්සරහම බලමු T-Series YouTube channel එක. මිලියන 243ක් සබස්ක්‍රයිබර්ස්ලා මේ වෙද්දි ඉන්නවා T-Series YouTube channel එකේ. She went to China. Oh, DD. Oh, what it is? Oh, DD. What it is? පොඩ්ඩක් ඉන්න. මෙච්චර සබස්ක්‍රයිබර්ස්ලා ගන්න මෙයාලා YouTube channel එක හදන්නේ වෙනස් විදියකටද? නෑ ඔක්කොම YouTube channel හදන විදිය එකයි. මං අද පෙන්නන්නම් Tech with Case අපේ YouTube channel එක අපි කොහොමද හැදුවේ කියලා. එහෙනම් ඉක්මනින්ම intro එකට යමු. channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා bell icon එකත් click කරලාම එකතු වෙන්න. දැන් ඔයාලට කරන්න තියෙන්නේ YouTube app එක open කරගන්න එක. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන මේ රවුමක් විදිහට තියෙන්නේ. ඔයා දැන් log වෙලා ඉන්න email එක තමයි මෙන්න මේ විදිහට පෙන්නන්නේ. ඔයාලට පුළුවන් එතන touch කරගෙන ඔයා YouTube channel එක හදන email එක තෝරලා දෙන්න. මෙන්න මේ විදිහට මං YouTube channel එක හදන email එක තෝරලා දෙනවා. එතකොට ඔයාලට බලන්න පුළුවන් අන්න අතන තිබ්බ රවුම වෙනස් වෙනවා. අදාළ email එකට දැන් ඔයා log වෙලා ඉන්නේ. ඩොලර් වැස්සක් වැස්සන් නේද? ඔයා මේ දේ හරියට කරගත්තොත් ඔයාට පුළුවන් ඩොලර් හොයන්න. අපි බලමු Mr. Beast ගේ YouTube channel එකේ subscribersලා කීයද කියලා. හරි දැන් ඔයා YouTube channel හදන්න ඕන email එකට log වෙලා ඉන්නේ. Nice. මෙන්න මෙතන තියෙන රවුම ටච් කරගන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මේක බලා ගන්න පුළුවන්. මෙතනින් තෝරන්න your channel කියන එක. Okay. ඔයාව මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන name කියන තැන ඔයාලට පේනවා ඇති Tech with Case කියලා තියෙනවා. එතන මේ වැටිලා තියෙන නම තමයි ඔයා ඊමේල් එක හදද්දී දීපු නම. මං ඊමේල් එක හදද්දී දුන්නේ Tech with Case කියලා. ඔයා දුන්නේ මහින්ද රාජපක්ෂ කියලා නම් මෙතන තියෙන්නේ මහින්ද රාජපක්ෂ කියලා. ඔයාට පුළුවන් එතන ටච් කරගෙන මෙන්න මේ නම වෙනස් කරගන්න. මෙතෙන්ට ඔයා දෙන්න ඕනේ ඔයාගේ YouTube channel එකේ නම. ඉතින් මගේ YouTube channel එකේ නමත් මේකම හින්දා මම මේ නමම තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන උඩ තියෙන save button එක click කරාට පස්සේ ඔයාට පේනවා ඔයාගේ නම Tech with Case. එහෙම නැත්නම් ඔයාගේ YouTube channel එකේ නම මෙන්න මෙතන save වෙලා තියෙනවා. ඊට පස්සේ අපි බලමු YouTube channel එකේ logo එකට එහෙම නැත්නම් profile picture එකක් දාගන්නේ කොහොමද කියලා. ඔයා YouTube channel එකක් කරන කෙනෙක්ද? එහෙම නැත්නම් YouTube channel එකක් කරලා නවත්තලා ඉන්න කෙනෙක්ද? එහෙම නැත්නම් YouTube channel එකක් කරන්න ආස කෙනෙක්ද? මේ කවුරු වුණත් ඔයාට පුළුවන් අපිත් එක්ක එකතු වෙන්න. ඔය හැමෝම වෙනුවෙන් අපි සූදානම් නොමිලේ පාඨමාලාවක් ආරම්භ කරන්න. ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ නම, ඒ වගේම වයස මෙන්න මේ නම්බරයට WhatsApp message එකක් දාන්න. ඔයාට පේනවා ඇති මෙන්න මෙතන ඉහළ තියෙනවා picture කියලා එකක්. ඒක ටච් කරාට පස්සේ ඔයාව load වෙනවා ඔයාගේ gallery එකට. එතනින් ඔයා තෝරලා දෙන්න ඕනේ ඔයාගේ YouTube channel එකට අදාළ logo එකට. මම මෙන්න මේ විදිහට මගේ logo එක තෝරලා දෙනවා. හරි දැන් ඔයාට පේනවා පික්චර් කියන තැන ඔයා තෝරගත්ත ෆොටෝ එක තියෙනවා. දැන් කරන්න තියෙන්නේ ලේසිම දෙයක්. මේ page එකේ පල්ලෙහාට ඔයාට පේනවා create a channel කියලා තියෙනවා. දැන් ඉතින් මෙන්න මෙතෙන්ට පොඩි ටච් එකක් දෙන්න. ඔයාට load වෙවි මෙන්න මේ විදියට. දැන් ඔයාගේ channel එක නිර්මාණය වෙලා ඉවරයි. දැන් බලමු අපි channel එක නිර්මාණය වෙලා තියෙන්නේ කොහොමද කියලා. ඒකට ආපහු කලින් විදිහටම මෙන්න මෙතන තියෙන රවුම ක්ලික් කරලා your channel වලට ගියාට පස්සේ ඔයාලට පේනවා Tech with Case කියලා YouTube channel එකක් හැදිලා තියෙනවා. මෙන්න මෙතන about වලට ගියපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් අද දිනේ වැටලා තියෙනවා. ඒ කියන්නේ ඔයා YouTube channel එක හදපු දවස මෙන්න මෙතන වැටිලා තියෙනවා. ඒ වගේම about වල තියෙන මෙන්න මේ නිල් පාට අකුරු තමයි ඔයාගේ channel එකේ link එක. ඔයාලට පුළුවන් මෙන්න මේ ටික copy කරගෙන ඔයාගේ යාළුවන්ට share කරන්න. එහෙනම් අදට වීඩියෝ එකකින් ඔයාගෙන් සමුගන්නවා. තවත් දවසක මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.
හරි අදට වීඩියෝ එක ඉවරයි. නමුත් මෙන්න මෙතනින් පුළුවන් ඔයාට අපේ පරණ වීඩියෝ බලන්න. මෙන්න මෙතන උඩින් පුළුවන් ඔයාට අපේ ප්ලේලිස්ට් වලට යන්න. ඒ වගේම මේ පල්ලෙහා තියෙන්නේ අපි අලුතින්ම අප්ලෝඩ් කරපු වීඩියෝ එක. ඒ වීඩියෝ එකත් බලන්න. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා තවත් යාළුවෙකුට බලන්න ෂෙයා කරන්න.